ඔයාලට මතකද මම දවසක් කිව්වා අපේ ගෙදර කිචන් එක ඇතුලේ තියෙන කොස් ගහේ මුදුන් කොටස දවසක පෙන්වන්නම් කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ ගහේ මුදුන් කොටස එළියෙන් බැලුවහම පේන්නේ. හොඳින් හිරු එළිය වැටෙන නිසා මේකේ වැඩිපුරම ගෙඩි හැදෙන්නේ මුදුන් කොටසේ. ඒ වගේම හොඳට අතු විහිදෙන්නත් ඉඩ තියෙනවානේ. ඉතින් මේ ඇතුලේ තියෙන ගෙඩි වලින් එකක් ඉදිලා අද කිචන් එක පුරාම සුවඳ ගහනවා. ඔන්න එනම් මම මුලින්ම මේ වරක ගෙඩි කඩා ගන්නවා. දැන් ඔන්න පැහිච්ච කොස් ගෙඩියකුත් කඩාගෙන මම මේවට මොනවද කරන්න කියලා බලන්නකෝ. ඔන්න මම දැන් වරක ගෙඩිය කපා ගන්නවා. වතුර ටිකක් පොඟවපු කොළ කෑල්ලක් හරි ටිෂු එකක් හරි ළඟින් තියාගත්තාම කොහොල්ල ටික පිහදලා අයින් කරගන්න ලේසි. ඔන්න දැන් මේ විදිහට කපාගෙන මම මේකේ මතුළු ටික ඔක්කොම ගලව ගන්නවා. වැඩ පටන් ගන්න කලින් වරක මදුලකුත් කාලා ඉන්න එපා. ඉතින් ඔන්න දැන් කොස් ගෙඩිය කපාගෙන මම අද කොස් තම්බන්න තමයි යන්නේ. දැන් මදුළු ටික ගලවගෙන මේ විදිහට කොස් හැඩ ටිකත් වෙන් කරගන්නවා. මේ වගේ දෙයක් කරනකොට ඉතින් ගෙදර ඉන්න කවුරුම හරි ටිකක් උදව් කරනවා නම් හරිම ලේසියි. ඔයාලට නොපෙනුනාට පිටිපස්සේ ඉඳන් මගේ හස්බන්ඩ්ුත් මේ වැඩේට මට උදව් කරනවා. ඉතින් ඔන්න අපි දැන් ඔක්කොම කොස් මදුළු ටික ගලවගෙන තම්බන්න මෙච්චර ප්‍රමාණයක් වැඩි නිසා මම මේකෙන් ටිකක් අයින් කරගෙන ශීතකරණයට දානවා. හෙට කිරිකොස් හදන්න ගන්න පුළුවන්. මේ ප්‍රමාණය මට ඇති. එහෙනම් අපි දැන් මේ ටික සෝදගමු. එක සැරේයි මම සෝදන්නේ. ගෙදරම ගහේවනේ. එළියෙන් ගෙනාවොත් නම් දෙපාරක් විතර සෝද ගන්න වෙයි. අපි දන්නේ නැහැනේ දූවිලි වැදිලා තියෙන්න පුළුවන්. මේ විදිහට පෙනලකට දාලා වතුර බේරෙන්න තියෙනවා. කොස් ඇට ටිකකුත් අලලා මම පොතු අයින් කරගත්තා. දැන් අපි කොස් තම්බන්න ගන්න වාජනේ අඩියටම තමයි මේ කොස් ඇට ටික දාගන්නේ. ඔයාලට මැටි ඇතිලියක් හරි කැමති වාජනයක් මේකට ගන්න පුළුවන්. දැන් මම කොස් ටිකත් කපලා මේ විදිහට දාගන්නවා. කොස් තම්බන්න ගන්න නිසා මම මේ වගේ ටිකක් පොඩියට තමයි කපාගන්නේ. මේ විදිහට කොස් ටික ඔක්කොම කපාගෙන දැන් මම මේකට ලුණු කුඩු ටිකක් දාගන්නවා. ඊළඟට කොස් තැම්බෙන අවශ්‍ය ගානට වතුර. කොස් හරි ඉක්මනින් තැම්බුණාට මේකට ප්‍රමාණයට වතුර තියාගත්තේ නැත්නම් හරියට හදාගන්න බෑ. වතුර වැඩි වුණොත් කොස් ටික බෙරි වෙනවා වගේම වතුර අඩුවෙන් තිබ්බොත් මේක අඩිය අල්ලලා රොස් වෙනවනේ. කොස් ටික වැහෙන ගානට වතුර තියන්න එපා. මේ වගේ කොස් වලින් භාගයක් වගේ වෙන්න මේ වලට පේනවා ඇති වතුර ටිකක් තමයි තියන්න ඕනේ. දැන් මම මේක ලිපෙන් තියලා ලිප ඔන් කරගෙන තැම්බෙන්න අපි වහලා තියෙනවා. දැන් විනාඩි 5කින් වගේ ඇරලා මම මේක ටිකක් හැඳි කූරකින් කවඩම් කරනවා. දැන් ආයෙත් මේක වහලා තව ටිකක් තම්බගමු. දැන් මම ලිපේ හීට් එක ටිකක් අඩු කරලා තියෙනවා. අපි මදගින්නේ තැම්බෙනවා කියන්නේ. දැන් බලමු අපි. දැන් කොස් ටික තැම්බිලා තියෙන්නේ. අපි කලවම් කරලා කොස් ඇට ටිකත් උඩට අරගෙන බලමු කොස් ඇටයක් තැම්බිලාද කියලා. ඔව් දැන් කොස් ඇට ටිකක් තැම්බිලා තියෙන්නේ. ලිපේ හීට් එක ගොඩක්ම අඩු කරගෙන වතුර ගතිය ටිකක් තියෙනවා නම් ඒ ටිකත් හිඳෙන්න තව ටිකක් වහලා තියලා ඔන්න දැන් නම් කොස් ටික හරි. විනාඩි 10ත් 15ත් අතර අපිට කොස් ටික හරියට තම්බ ගන්න පුළුවන්. දැන් මම ලිප ඕෆ් කරලා මේක ලිපෙන් අයින් කරගන්නවා. ඔන්න ඉතින් කොස් කන්න මම හදාගෙන තියෙනවා රසට තක්කාලි දාලා හදපු කට්ට කරවල හොද්දක් සමග පොල් සම්බෝලයක්. මේ රෙසිපි දෙකම මම කලින් දාලා තියෙනවා. ඔයාලට බලන්න පුළුවන්. ඉතින් අපි කොස් ටිකක් බෙදාගෙන රස බලමු නේද? අපේ ගෙදර ඉතින් මේ විදිහට කොස් තම්බල කන්නේ අමතර වේල් වලට තමයි. දවල් කෑමට මේ දේවල් ටික සූදානම් කරනවා නම් මේසෙට සුදු බත් ටිකකුත් තියලා අමතරව තව පපඩම් වේලි මිරිස් කරල් ටිකකුත් බදිනවා. කරවල හොදි නම් ටිකක් වැඩිපුර දාගත්තොත් රසයි. පොල් සම්බෝල ටිකකුත් දාගෙන
එහෙනම් බලමුකෝ රස. ඇත්තටම රසයි. එහෙනම් ඉදිරි දවසක ආයෙත් හමු වෙමු. මං ගිහින් එන්නම්.